global GSM international ayatane ogolanta idiripat karanne tamange padakana sthanayata thumbprint ekak margen tamange employees la siyala denagema database ekak hadagena onge attendance saha salaries ekama machine ekakin hadagana puluwan kramayak eken karan tiyenne tamange thumb ekak මේකට ප්ලේස් කරලා මුලින්ම ඇඩ්මිනිස්ට්‍රේටර්ස් 3 දෙනෙක් මාර්ගයෙන් තමන්ගේ තම්බ එක ප්‍රේස් කරලා බේසික් සැලරි එක සහ පැයකට තමන් වැඩ කරන්න ඕන ප්‍රමාණයට ගෙවන ප්‍රමාණය සහ තමන්ගේ සැලරි සොෆ්ට්වෙයාර් එකත් සමග සම්පූර්ණ SK සොෆ්ට්වෙයාර් එක ඔබට හමු වෙනවා මේ ෆුල්ලි රීචාර්ජබල් ඇන්ඩ් කම්පියුටර් ප්ලග්ඉන් කරලා ඩේටාබේස් එකක් හදාගත්තොත් අපිට පුළුවන් මේ අයිටම් එකෙන් ඉදිරියට දිගටම කරගෙන යන්න මේකෙන් තව පුළුවන් ඔයාලන්ට පොඩි සේවකයන් ප්‍රමාණයක් සිටිනම් එයට ඔබට සම්පූර්ණයෙන්ම accounts division එකක්ම මේ මාර්ගෙන් කරගෙන යන්න පුළුවන්. බාහිර පුද්ගලයන් නොමැතිව එක machine එකකින් සියලුම වැඩ ටික ඔබට ඉතා ඉක්මනින් කරගන්න පුළුවන්.